ආයුබෝවන් ඔයාලට. ඔයාලා ගොඩක් දෙනෙක් මගෙන් ඉල්ලලා තිබුණා වාසනා බේකර්ස් එකේ වගේ ඇපල් කේක් හදන්න කියලා. ඉතින් මේ ඇපල් කේක් එක මම රස විඳලා තිබුණේ නැහැ. ඒ වුණාට ඔයාලා ගොඩාක් විස්තර මට එවලා තිබුණා. ඉතින් මේ විස්තර වලින් මම මේ ඇපල් කේක් එක හැදුවා. ඉතින් ඔයාලට පුළුවන් මේ ඇපල් කේක් එක හදලා බලලා ඒකේ තියෙන අඩුපාඩු මට කියන්න. එතකොට අපිට ඉදිරියට මේක තවදුරටත් දියුණු කරලා හදාගන්න පුළුවන්. ඉතින් මේවා හදාන්න ඕන වෙන දේවල් මම description box එකට දාලා තියෙනවා. ඔයාලා එතනින් බලන්න. මගේ වීඩියෝ වලට ඔයාලා කැමති නම් මගේ YouTube channel එකට subscribe වෙන්න. ඔයාලා දැනටමත් subscribe වුණේ නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා ඒ ළඟම තියෙන පුංචි සීනුවත් click කරන්න. මගේ වීඩියෝ එකට like එකක් දාලා යාළුවොත් එක්ක share කරන්නත් අමතක කරන්න එපා. ඇපල් කේක් හදන්න මෙන්න මේ දේවල් ඕන වෙනවා. චොක්ලට් ග්‍රෑම් 80ක් දිය කරලා ගන්න. ටින්කිරි මේස හැඳි 2යි. ඔයාලට මේක ඕන තරමට අඩු වැඩි කරගන්න පුළුවන්. බටර් මේස හැඳි 1යි. ඒ කියන්නේ ග්‍රෑම් 15යි. ඇලෙනවා වගේ නම් අතේ තවර ගන්න අයිසින් සීනි ටිකකුත් ඕන වෙනවා. ලුණු තේ හැඳි 8න් 1යි. වැනිලා තේ හැඳි 1යි. මෙතන තියෙනවා චොක්ලට් කේක් ග්‍රෑම් 300ක්. ඔයාලට පේනවනේ මේ කේක් ගොඩාක්ම කුඩු කුඩු වගේ තියෙන්නේ. බ්ලෙන්ඩ් කරලා මේ විදිහට ඔයාලා මේක හදා ගන්න. දැන් මුලින්ම චොක්ලට් ටික වැනිලා ලුණු බටර් ටින්කිරි මේස හැන්දක් එකතු කරන්න. දැන් ඔයාලා මේක හිමින් කවලම් කරන්න. ගොඩාක් අත තද කරලා කවලම් කරන්න එපා. සැහැල්ලුවෙන් කවලම් කරලා ගන්න. ඔයාලා මේ පදම බල ටින්කිරි එකතු කරගන්න. මම දැන් තව මේස හැන්දක් දානවා. දැන් ඔයාලට පේනවනේ මේ වගේ බෝලයක් වගේ ආවම පදම හරි. මම දැන් කරන්නේ මේ වගේ පොඩි පොඩි පාර්ච්මන්ට් කොළ ටිකක් ට්‍රේ එකක තියෙනවා. දැන් ඔයාලා සමාන ප්‍රමාණ අරගෙන මේ විදිහට රවුම් කරන්න. දැන් හිමින් අත් දෙකෙන් ඇපල් ගෙඩිය හැඩය හදාගන්න. ඔයාලට ඕන නම් මේ කේක් මිශ්‍රණය ටික වෙලාවක් ශීතකරණයේ දාලා ගන්නත් පුළුවන්. එතකොට මේ විදිහට හදන්න හරිම ලේසි. දැන් අපි හදාගත්ත ඇපල් මේ විදිහට පාර්ච්මන්ට් කොළ උඩින් තියන්න. මට මේ ප්‍රමාණ වලින් ඇපල් ගෙඩි 7ක් හදාගන්න පුළුවන් වුණා. දැන් මම කරන්නේ මේක ශීතකරණයේ දාලා හොඳට ඝන වෙන්න තියෙනවා. මේ තියෙන sugar glaze එකට ඕන වෙන දේවල් හොඳට හලාගත්ත අයිසින් සීනි කෝප්ප එකහමාරයි. ඒ කියන්නේ ග්‍රෑම් 200ක් විතර. වැනිලා තේ හැඳි භාගයයි. එලකිරි මේස හැඳි 3ක් 4ක් විතර. කලරින් චුට්ටකුත් ඕන. දැන් මම කරන්නේ අයිසින් සීනි වලට කිරි මේස හැඳි 3ක් විතර දානවා. දැන් ඔයාලා මේක හොඳට කවලම් කරන්න. මම දැන් තව කිරි මේස හැන්දක් දානවා. හරීම ලේසි. විනාඩියක්වත් යන්නේ නැහැ මේ ග්ලේස් එක හදන්න. දැන් වැනිලා එකතු කරන්න.
ඔයාලට පේනවනේ වැනිලා දැම්මම ටිකක් පාට වෙනස් වුණා. ඒ වුණාට අපි කලරින් දාන නිසා ගැටලුවක් නැහැ. මම දැන් මේ ග්ලේස් එක කොටස් දෙකකට වෙන් කර ගන්නවා. එකකට දාන්නේ කහ පාටයි තැඹිලි පාටයි, අනිත් එකට රතු පාට දානවා. දැන් ඔයාලා මේ විදිහට බේකින් ට්‍රේ එකක් තියලා උඩින් රැක් එකක් තියන්න. දැන් ඇපල් ටික මේ වගේ තියාගන්න. දැන් අපේ ග්ලේස් එක මේ විදිහට දාන්න ඕන. ග්ලේස් එක හදද්දී ඔයාලා මේක ටිකක් මේ පෙන්නනවටත් වඩා ඝනකමට හදන්න. එතකොට තමයි කේක් එකට හොඳට ග්ලේස් එක අල්ලන්නේ. ග්ලේස් එක දියාරු වුණොත් කේක් එකට ග්ලේස් එක අල්ලන්නේ නැහැ. මේ තියෙන රතු පාට ග්ලේස් එක ඒකත් ඔයාලා තව අයිසින් සීනි දාලා ඝනට හදාගන්න. ඔයාලට ඕන තරමට ඝන කරලා හදාගන්න පුළුවන් අයිසින් සීනි එකතු කරලා. මම දැන් ආයෙත් මේ ටික ෆ්‍රිජ් එකේ තියලා හොඳට ඝන කරලා තමයි ගන්නෙ. දැන් ඔයාලට පේනවා ඇති ෆ්‍රිජ් එකේ තියුවට පස්සේ ට්‍රේ එකේ තියෙන sugar glaze ටික හොඳට ඝන වෙනවා. මම දැන් කරන්නේ ඒ ටික ආපහු එකතු කර ගන්නවා. මම දැන් ඒ ටික ආයෙත් කේක් එකට උඩින් දානවා මේ විදියට. ඒ ටික දැන් ඝනයිනේ. ඒක නිසා හොඳට කේක් එකේ දැවටිලා තියෙනවා. ඔයාලා මේ විදිහට ඉක්මනට ග්ලේස් එක දාලා ඉක්මනට ෆ්‍රිජ් එකට දාන්න. හැම වෙලාවෙම මැද මේ වගේ හැඩේ ඔයාලා හදා ගන්න ඕන. දැන් ෆ්‍රිජ් එකට දාලා හොඳට සෙට් වෙන්න දෙන්න. මේ තියෙන white chocolate ග්‍රෑම් 250ක්. මම ඒකට එළකිරි මේස හැඳි 4ක් දානවා. දැන් ඔයාලා මේක ඩබල් බොයිල් කරලා හරි නැත්නම් මයික්‍රෝවේව් දාලා හොඳට දිය කරගන්න. ඔයාලා මේකට කලින් ග්ලේස් එකේදී වගේම පාට එකතු කරගන්න. දැන් කේක් එක උඩින් චොක්ලට් ග්ලේස් එක දාන්න. මැද හැඩය නිතරම හදා ගන්න. එහෙම නැත්නම් කේක් එකේ හැඩය වෙනස් වෙනවා. දැන් ඔයාලා මේක ෆ්‍රිජ් එකට දාලා හොඳටම සෙට් වෙන්න දෙන්න. දැන් බලන්න අපේ ඇපල් කේක් ටික. මම දැන් පොඩි පොඩි පේපර් කප්ස් ටිකක් අරගෙන මේ වගේ ඇපල් එක බැගින් දානවා. දැන් චොක්ලට් චිප් වලින් නටුව වගේ හදා ගන්න. බලන්නකො මේ ඇපල් ගෙඩි වල ලස්සන. මම කලින් රස විඳලා තිබුණේ නැති දෙයක් මේක. ඉතින් ඔයාලා මේක හදලා රස විඳලා අඩුපාඩුත් කියන්න.
මොකද මේක අපේ පළවෙනි උත්සාහයනේ. ඉතින් අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.